අයිබන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකත් එක්ක තමයි ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ Facebook profile එක කරහා Facebook page එකක් නෙමෙයි Facebook profile වලට හම්බෙන professional mode එක කරහා මුදල් උපයන ක්‍රියාපටිපාටි ගැන. ඉතින් මේක අලුතෙන් හඳුන්වා දීපු දෙයක් සහ මේක ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. वीडियो स्किप करना तो බලන්න ඉවර වෙනකම් සහ තාමත් channel එක subscribe කරලා නැත්නම් අපිට රතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මේක Facebook සමාගමේ මව් සමාගම. ඒ කියන්නේ Facebook ආයතනයේ මව් සමාගම වන Meta කියන සමාගම විසින් මාක් සකර්බර්ග්ගේ ක්‍රියාපටිපාටියකට අනුව තමයි මේ Facebook profiles වලට professional mode එකක් හඳුන්වා දීමට තීරණය කරලා තියෙන්නේ. ඉතින් මේක මේ දවස් කිහිපයකට කලින් එළි දක්වලා තියෙනවා. ඒ කියන්නේ මේක එක්සත් ජනපදයේ ඉන්න අයට මේක පාවිච්චි කරන්න යාලගේ සීමිත පිරිසකට මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක Facebook ප්‍රොෆයිල් වලට ලබා දීලා තියෙනවා. ඉතින් මේක විශේෂයෙන්ම අපි සාමාන්‍යයෙන් Facebook එකේ මුදලක් උපයනවා නම් මේක අපිට අනිවාර්යෙන් Facebook page එකක් අවශ්‍ය වෙලා තිබ්බා. නමුත් මේ වෙද්දී අපිට ඒක නැවතතාවක් Facebook අපිට page එකක් නැවත නිර්මාණය කිරීම හෝ Facebook page එකක් මගින් ඒ දේ සිදු කරන්න අවස්ථාවක් ඇති වෙන්නේ නැහැ මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක හරහා. ඉතින් මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එකේ විශේෂත්වය මේක හරහා අපිට සාමාන්‍ය Facebook page එක කරන්න පුළුවන් ඉන්සයිට් බලන්න සහ මුදල් උපයන්න අවස්ථාව තියෙනවා. ඉතින් මාක් සකර්බර්ග් විසින් එයාගේ Facebook එකේ $1 billion මේ වෙනුවෙන් ඉන්වෙස්ට් කරලා කියනවා කියලාත් එයා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේක හරහා අපිට සම්පූර්ණයෙන්ම Facebook සාමාන්‍ය Facebook ප්‍රොෆයිල් එක මේකේ ඔයාට ඔයාගේ නිර්මාණ එලි දක්වනවා නම් ඒ කියන්නේ ක්‍රියේටර්ස්ලා විදිහට Facebook ප්‍රොෆයිල් එක හරහා නිර්මාණ එලි දක්වනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එකට ප්‍රොෆෙෂනල් මෝඩ් එක ලබා ගන්න. ඉතින් මේක සාමාන්‍යයෙන් දැනට තාමත් හරියටම තොරතුරු සම්පූර්ණයෙන් මේ පිළිබඳව ලබා දීලා නැහැ. ඒ කියන්නේ බොහෝ දුරට මේකත් තාම බීටා version එක තමයි තියෙන්නේ. ඉතින් United States එකේ ඉන්න අයට විතරක් සීමිත පිරිසකට මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක ලබා දීලා තියෙනවා Facebook profiles වලට. ඉතින් මේක හරහා විශේෂයෙන්ම අපිට ඔයාගේ දැන් ඔයා හිතන්න ඔයා Facebook profile එකක් maintain කරගෙන යනවා නම් ඔයා ඒකේ යම්කිසි වගේ content create කරනවා නම් සහ ඔයා create කරන ඒවා මේකේ share කරනවා නම් ඔයාට පුළුවන් ප්‍රොෆෙෂනල් මෝඩ් එක ලබා ගන්න සහ ඒ වගේම ඔයාගේ followers ඒ වගේ අය වැඩි කරගන්නත් අවස්ථාව තියෙනවා. ඒ වගේම මුදල් උපයන්නත් ඔයාලට අවස්ථාව තියෙනවා. මේ වගේ ගොඩක් features ගොඩක් එක තමයි මේ professional mode එක ලබා දීලා තියෙන්නේ. Facebook එකේ professional mode එක හරහා මුදල් උපයන එක ගත්තාම මේකේ විකල්පයක් විදිහට Reel Pay bonus කියලා එකක් තියෙනවා. මෙන්න මේක හරහා reels වලට එන views මත ඩොලර් සාමාන්‍ය 35000ක් විතර ප්‍රමාණයක් ඔයාලට මාසයකට උපයන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ maximum level එක. මේ Reel Pay bonus කියන එක මේකේ තවත් එක විකල්පයක් මුදල් උපයන්න තියෙන එක Facebook profile එක හරහා මේ professional mode එකේ ඇතුළත් වෙන දෙයක්. ඉතින් මේ professional mode එක ඔයාගේ Facebook profile එකට ලැබුණාන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ කැමතියට විතරක් පේන විදිහට post දාන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණයෙන් ඔයා හිතන්න ඔයාගේ යාළුවන්ට විතරක් පේන්න දාන්න ඕනේ. ඔයා follow කරලා තියෙන අය විතරක් පේන්න දාන්න ඕනේ කිව්වොත් ඔයාට ඒ දේවල් කරන්න පුළුවන්. ඒ කියන්නේ සම්පූර්ණයෙන් ඔයාට කස්ටමයිස් කරගන්න පුළුවන් ඒක. ඒ කියන්නේ මේක හැමෝටම පේන්න දානවද සහ එහෙම නැත්නම් ඔයාට අවශ්‍ය අයට විතරක් පේන්න දානවද කියන එක පිළිබඳව. සහ ඒ වගේම ඔයාගේ contents වලට කැමති අයට ඔයාව follow කරන්නත් අවස්ථාව මේ professional mode එක හරහා ඔයාගේ Facebook profile එකට ලබා ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මාක් සකර්බර්ග් කියන විදිහට මේකේ feedback එක මේ professional mode එක දැන් සීමිත පිරිසකට ලබා දීලා තියෙන එක්සත් ජනපදයේ. ඉතින් එන්න එයාලගේ feedbacks එක්ක මේක ගොඩක් හොඳයි නම් සහ මේකේ තවත් improve වෙන්න ඕන දේවල් මේකට අලුත් tools වගේ දේවල් ඒ වගේම වෙනත් platform එක කොහොමද මේක compatible වෙන්නේ මෙන්න මේ පිළිබඳව එයාලා තවත් ඉදිරියට updates අරගෙන යනවා කියලා තියෙනවා. සහ ඒ වගේම එක්සත් ජනපදයේ හැරුණාන් පස්සේ තවත් ප්‍රදේශ වලට ඒ වගේම තවත් රටවල් වලට මේ professional mode එක eligible වෙන විදිහට එයාලා ලබා දෙනවා කියලාත් සඳහන් කරලා තියෙනවා. ඉතින් අද මේ කතා කරේ Facebook profile එක පාවිච්චි කරන කෙනෙක්ට. Facebook profile එක මේ කියන්නේ Facebook page ගැන නෙමෙයි. Facebook profile එක පාවිච්චි කරන කෙනෙක්ට කොහොමද එයාගේ contents මත එයා දාන දේවල් එක්ක එයා කොහොමද මුදල් උපයන්නේ කියන එක පිළිබඳව. ඉතින් මේක මේ වෙද්දි බීටා version එක සහ මේක මේ ළඟදි තමයි මේ දවස් දින කිහිපයකට කිලින් තමයි මේ පිළිබඳව අපිට දැනුවත් වෙන්න අවස්ථාව ලැබුණේ. ඉතින් මේක හිතනවා ගොඩක් වෙලාවට හොඳ අප්ඩේට් එකක් වෙයි. මේක හරහා Facebook පාවිච්චි කරන ලංකාවේ ගොඩක් ඉන්නවා. ඉතින් ඒක නිසා මේක බොහෝ දුරට Facebook තුලින් දැන් මේකෙන් content creators ලා motivation වෙන එකක් වෙන්නේ. ඉතින් ඒක හරහා බොහෝ දුරට අපිට Facebook වල මේ වෙද්දි වර්තමානයේ මේ ලංකාවේ තියෙන post වලට වඩා ගොඩක් valuable දේවල් ගොඩක් වටිනා කියන දේවල් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා හිතනවා.
ඉතින් ඒකත් එක්ක බලමු මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එක ලංකාවට එලිජිබල් වෙද්දි කොච්චර කාලයක් යයිද කියන එක පිළිබඳව. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ ඔයාලට දැනගන්න අවශ්‍ය වෙන කාරණා ගොඩක් ගැන මම කතා කරා සහ මේ පිළිබඳව ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝස් මේ විදිහට ඉස්සරහටත් අපේ YouTube channel එකෙන් බලා ගන්න ඕන නම් කරන්න තියෙන්නේ subscribe කරලා අපිත් එක්ක එකතු වෙන එක. ඊළඟ වීඩියෝ එකකින් කොහොමද හැමෝටම ජය වේවා.